Next.js series එකේ අපි කලින් කතා කරා images කොහොමද add කරගන්නේ කියලා. ඒතර local images කොහොමද add කරගන්නේ? එහෙම නැත්නම් remote location එකේ තියෙන images කොහොමද add කරගන්නේ කියලා මම ඒ වීඩියෝ එකේ ඔයගලන්ට පෙන්නුවා. ඒ වගේම image optimization හැමදේම ඔයගලන්ට ඒ වීඩියෝ එකේ කියලා දුන්නා. ඒ වීඩියෝ එක තියෙනවා මගේ playlist එකේ Next.js playlist එකේ description එකේ තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයගලන්ට එතන ගිහිල්ලා බලන්න පුළුවන්. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ Next.js අලුත්ම version එකේ කියන්නේ Next.js 14 වල අපිට දෙනවා remote patterns කියලා එක concept එකක්. මොකටද මේක දුන්නේ? මේක දුන්නේ අපේ app එක malicious users ලගෙන් බේර ගන්න. ඒ නිසා අපිට මේ දීපු chance එක මොකද්ද මේ Next.js එකෙන් අපිට දෙන remote patterns කියලා අද මම ඔයගලන්ට මේ වීඩියෝ එකේ හරි විදිහට සිංහලෙන්ම කියලා දෙනවා. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ස්ට්‍රීම් MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ remote patterns. අපි කොහොමද external image එකක් එහෙම නැත්නම් remote image එකක් අපි Next.js අලුත්ම version එකේ 14 version එකේ අපිට දෙන configuration එකක් තමයි remote patterns. ඔන්න ඔය remote patterns එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකේ ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරි. අපි කලින් වීඩියෝ එකේ local image එකක් කොහොමද පෙන්වන්නේ කියලා මම මෙන්න මෙතන මේ highlight කරලා තියෙන තැනේ ඕගලන්ට මම මෙතන පෙන්නනවා. දැන් මම npm run dev කියලා ගහපු ගාම ඕගලන්ට බලා ගන්න පුළුවන් මගේ මේ images දෙක. මේ පළවෙනි image එක මේ beach එකක image එක තියෙන්නේ මගේ මේ locally මම import කරගත්තු මේ තියෙන img1 මේ public folder එකේ තියෙන image එක තමයි ඕගලන්ට මේ බලා ගන්න පුළුවන්. මේ public එකේ තියෙන ඒ image එක. ඒක තමයි මම මෙතන local image එක හැටියට අරගත්තේ. ඊට පස්සේ මෙතන තියෙන්නේ external image එකක්. ඒ කියන්නේ මම මේ unsplash කියන site එකේ තියෙන මේ URL එකක් දාලා තියෙනවා. ඒ image එක තමයි ඕගොල්ලන්ට මෙන්න මේ මෙතන බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ external URL එකක්. unsplash ඒකෙන් තමයි මේ image එක දැන් මේ පෙන්වන්නේ. හරි. දැන් මම යන්නම් next.config.js ෆයිල් එකට. මම මේක සේව් කරගන්නම්. හරි. next.config.js එකේ මම මෙතන domains කියලා මෙන්න මෙතන මේ path එක දැම්මා. හරිද? දැන් මේ path එකේ තේරුම මොකද්ද? මේ path එකේ තියෙන ඕනම image එකක් කොහේ ඒ කියන්නේ මේ path එක අඩංගු ඕනම URL එකක් මෙතනට ගේන්න කියලා. හරි. මම ගාව තියෙනවා තව image එකක්. ඒක තියෙන unsplash එකේ නෙමෙයි. ඒක තියෙන්නේ තවත් තැනක. ඒ කියන්නේ pixels කියලා site එකක. එහෙනම් මම මේ URL එක copy කරගන්නම්. මේ URL එක copy කරලා මම දාන්නම් ඊළඟ image එක විදිහට. දැන් image එකකට තව දාන්නම්. හරි. මම එහෙනම් මෙන්න මේක copy කරගන්නම්. මම copy කරගත්තු URL එක මම දැනට මෙතන paste කරගන්නම්. මෙන්න මේ image එක ආපහු මෙන්න මෙතනින් දාන්න. දාලා මේ කොපි කරගත්තු මේ ඉමේජ් එක මම මෙතනින් කට් කරලා මෙන්න මෙතනට දාන්නම්. මෙන්න මෙතනට දානවා. කිසිම වෙනසක් නැහැ. මේක sample img2 කියලා දාන්නම්. image count එක මේ class name එකක් තියෙන මේ CSS class එකක්. මම ඒක පෙන්නන්නම්. globals.css එකේ මම මෙන්න මේක තමයි ලියලා තියෙන්නේ. ඒක තමයි එතන වෙලා තියෙන්නේ. image එක ලස්සනට responsive වෙන්න ඕන නිසා තමයි මම ඒ code එක එතනට දැම්මේ. හරි මම globals.css එක මකන්නම්. හරි. දැන් pexels.com site එකෙන් තමයි මේ image එක ගේන්නේ. මේක ගේන්නේ unsplash එකෙන්. දැන් ඕගොල්ලෝ හිතන්න මම මෙතන මේ explorer window එක close කරගන්න. ඕගොල්ලෝ හිතන්න මට මොකක්ද වෙන්නේ මම මේක save කරපුවාම. දැන් config.js එකේ තියෙන මෙයා විතරයි. දැන් ඕගොල්ලෝ හිතන්නේ මේ pixel site එකේ තියෙන image එක පෙන්නයිද නැත්නම් error එකක් පෙන්නයිද? ඕගොල්ලෝ පොඩ්ඩක් හිතන්න. හරි. මම save කරන්න. save කරලා ඔන්න බලන්න මට runtime error එකක් දෙනවා. මොකද්ද මේ error එකේ කියන්නේ? මේ error එකේ තියෙනවා pixels කියන site එක එයා දන්නේ නැහැ කියලා. ඒතොර එයා කියන්නේ මොකද්ද? hostname pixels.com imagespixel.com කියන එක ඒකට දාන්න කියලා මෙන්න මේ next.config.js එකට. හරි. මම මේක copy කරලා හරිද? මෙන්න මෙතනට දාන්න. කොතනටද? මෙන්න මෙතනට. දැන් මේක array එකක් නේ. කමා එකක් දාලා මෙන්න මෙහෙම දාන්න. මම මේක save කරන්න. දැන් config.js එක මම එකපාරක් edit කරපු නිසා මම මේක right click කරලා refresh ඔබන්න. හොඳයි. දැන් බලමු මොකද වෙන්නේ කියලා. හරි. මෙන්න ආවා අපිට page එක. දැන් බලා ගන්න පුළුවන් අර image එකත් මෙතන තියෙනවා. හරි. දැන් අපි මොකද්ද පාවිච්චි කරේ?
domains කියන එක. දැන් මම මොකක්ද ඔයගලන්ට මුලින්ම කිව්වේ remote patterns. මොකක්ද මේ remote patterns? මුලින්ම බලමු මම මේ ලියපු domains කියන්නේ මොකක්ද කියලා. මම යන්නම් මෙන්න මේකට. මේ මොකක්ද මේ Next.js එකේ තියෙන image component එකේ API reference එක. දැන් මම මෙතනට domains කියලා ගහන්නම්. මෙන්න මේ domain එකේ මෙන්න මේක තමයි මම use කරේ domains. ඒතොර මේ domains එකට තමයි මෙයා මේ code එක දීලා තියෙන්නේ පොඩි sample එකක්. මම ඒක තමයි මෙන්න මෙතනට දැම්මේ. තව URL එකක් තියෙන හින්දා මම comma separate කරා. මොකද මේක array එකක් නිසා. හරි. දැන් මෙයා මෙතන කියනවා පොඩි warning එකක්. මොකද්ද මෙතන කියන්නේ? මේක deprecate වෙලාලු. ඒ කියන්නේ මේ domains කියන එක deprecate වෙලාලු. මොකද Next.js 14 අලුත්ම release එක. එයා පාවිච්චි කරන්න කියන්නේ මෙන්න මේ remote patterns කියන එකලු. ඇයි in order to protect your application from malicious users මේ කියන්නේ අර harm කරන්න පුළුවන් අපේ app එකට මොනවා හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් users ලාගෙන් බේර ගන්න තමයි එයා remote patterns කියන එක use කරන්නේ. තව දුරටත් ඒගොල්ලෝ කියනවා only use domains if you own all the content served from the domain. ඒ කියන්නේ domain එක use කරන්න පුළුවන් මේ අපි ගන්න මොකක් හරි remote location එකේ authority එක අපිට තියෙනවා නම් ඒ කියන්නේ අපි දන්නවා නම් මේ domain එකේ තියෙනවා ප්‍රශ්නයක් නැහැ කියලා. නමුත් අපි දන්නේ නැහැනේ අපේ නොවන අනිත් domain එක ඒක අපිට පුළුවන් sure ද නැද්ද කියලා. ඒක නිසා හැබැයි මේක use කරා කියලා මට error එකක් දුන්නේ නැහැ. ඒකත් වැඩ කරා. ඉතින් remote patterns මොකද්ද මේ? මම මේ ක්ලික් කරන්න. ක්ලික් කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා කතාවක්. protocol HTTPS. ඒ කියන්නේ මේක secured environment එක තමයි මේ protocol එක තියෙන්නේ. port number එකක් තියෙනවා නම් port එක දෙන්නත් පුළුවන්. දැන් එහෙනම් මේ තියෙනවා host name එක. ඔයගලන්ට දැක්කද මේ කලින් අර error එකක් දුන්නා host name එකක් කියලා. ඒක තමයි මේ. එහෙනම් මම මුලින්ම මෙන්න මේක copy කරගන්නම්. හරිද? මෙන්න මේ images ඉඳන්ම copy කරගන්නම්කෝ. මේ ටිකම copy කරගෙන මම හරි මුලින්ම මම මෙන්න මේ දෙක copy කරගෙන මම මෙතනින් පොඩ්ඩක් තියාගන්නම් comment එකක් දාලා. හරිද? ඊට පස්සේ මම මෙන්න මේ code එක ගන්නවා. ඒක මම දානවා මෙන්න මෙතනින්. හරිද? ප්‍රශ්නයක් නැහැ. දැන් මේ example.com වෙනුවට මම දානවා unsplash කියන URL එක. හරි. ඊට පස්සේ තව එක්කෙනෙක් ඉන්නවනේ pexel.com කියලා. හරි. ඒකත් අපි දාන්න වෙනවා. එහෙනම් කොහොමද කරන්න වෙන්නේ? මේක දැන් අනිත් එක මේ path name අපිට ඕන වෙන්නේ නැහැ. මොකද මේක URL එකක් විතරයි. අපිට එතනින් එහාට තියෙන ඕනම URL, ඒ කියන්නේ URL එක එතනින් එහාට unsplash.com එකට පස්සේ slash අර තියෙනවා අපිට ගන්න පුළුවන්. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ කියන එක තමයි අපිට මෙන්න මෙතනින් කියන්නේ. ඉතින් මම මේක මකන්නම්. මේ අයිතුරු ටික අපිට ඕන වෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ මේ comma එකෙන් පස්සේ මම ආපහු ඊළඟ එක දා ගන්න ඕනේ. කවුද ඊළඟ කියන්නේ? මෙන්න මේ pexel.com එක. එහෙනම් මේකත් මම copy කරගෙනම මම දානවා මෙන්න මෙතනින්. හරි. මම මේක මකන්නම්. මේක මට වැඩක් නැහැ. දැන් මේ දෙන්නම ඉන්නවා මෙතන. මම මේක save කරගන්නවා. save කරලා මම මෙතන right click කරලා refresh කරන්නම්. හරි. refresh වුණා. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පින්තූරෙත් ඉන්නවා. දැක්කද? මේ පින්තූරෙත් ඉන්නවා. මගේ unsplash එකේ පින්තූරෙත් තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ remote patterns එකෙන් තමයි වෙන්නේ. මම පොඩ්ඩක් බලන්නම් මගේ terminal එකේ මුකුත් errors එහෙම තියෙනවද කියලා. කිසිම error එකක් නැහැ. ඔක්කොම ලස්සන්ට වැඩ. හරි. එහෙනම් මම මේ terminal window එකත් close කරගන්නම්. කිසිම error එකක් නැහැ. unsplash.com pexels කියන එකෙත් කිසි ප්‍රශ්න නැතුව වැඩ. දැන් ඕගලන්ට ඊළඟට එන ප්‍රශ්නේ මොකද්ද? දැන් මං ගාව ගොඩාක් images තියෙනවා නම් මම මෙහෙම කමා දදා යන්න ඕනිද? අනේ නෑ. එහෙම කරන්න ඕනේ නෑ. එහෙනම් පොඩි දෙයක් අපිට කරන්න තියෙන්නේ. මොකක්ද ඒ කරන්න තියෙන්නේ? මම මේ ඔක්කොම ටික මකලා මම දානවා මෙතනට තරු දෙකක්. තරු දෙකක් දාලා සේව් කරන්න. next.config.js එක මම සේව් කරපු නිසා මම ආපහු රීෆ්‍රෙෂ් කරන්න. රීෆ්‍රෙෂ් කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ විදිහටම අර images දෙකක් තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ මගේ local image එක. ඒක කොහොම ප්‍රශ්නයක් නැහැ. external images විදිහට මම remote patterns තමයි use කරේ. මේක තමයි ඒගොල්ලෝ කියන්නේ Next.js අලුත්ම version එකේ ඒ කට්ටිය කියන්නේ අපිට පාවිච්චි කරන්න මේ remote patterns කියලා. හරි. දැන් ඊළඟට අහන්න පුළුවන් ඕගොල්ලෝ තව ප්‍රශ්නයක් මම කියන්නද? දැන් domains කියලා එකක් අපි use කරා නේද? ඒකට මේ ස්ටාර්ස් දෙකක් දැම්මනම් අපිට ඒ ඇරේ එක වෙනුවට එහෙම හොඳද? අපි ඒක බලමු එහෙනම්. අනිත් එක තමයි මෙන්න මේ ස්ටාර්ස් දෙකක් දැම්ම නේද? මේකට මේ කියන නම තමයි wild card.
හරිද මේවලට කියන්නේ while card කියලා. දැන් අපි ඒක යූස් කරේ මොකද්ද? අපි දන්නේ නැත්තම් කොච්චර domains තියෙන්න පුළුවන්ද කියලා ඒක ඔක්කොම ටික okay allow කරන්න කියලා තමයි ඒකෙන් කියන්නේ. හැබැයි මේ හැම එකක්ම HTTPS වෙන්න ඕනේ. ඒක අනිවාර්යෙන් වෙන්න ඕනේ. මොකද ඒක secured නේ. ඒ ප්‍රොටෝකෝල් එක secure හින්දා තමයි අපි බය නැතුව HTTPS කියලා අපිට ඊටු ටික while card එකක් දාන්න පුළුවන් ඒ ඕනම URL එකක් ගන්න කියලා. ඒ කියන්නේ එයා allow කරනවා ඕනම domain එකක්. එයා ඕන එකක් accept කරනවා. ඒක තමයි මේ while card එකම දැම්මේ තරු දෙකක්. මේ stars දෙකක් තමයි දැම්මේ. හරි. දැන් මෙතනට මම දාන්නේ මොකද්ද? domains. එතකොට මම මේ ඉස්සලා ලියපු එක මම මෙතනට දාන්නම්. හරි. මේකනේ දැම්මේ. දැන් මම මේක අපහු සේව් කරන්න. දැන් next.config.js එකනේ අප්ඩේට් කරේ. මම මේක අපහු රීෆ්‍රෙෂ් කරන්න. රීෆ්‍රෙෂ් කරපුවාම මේක ඒ විදිහටම රන් වෙයි. හරි. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් පින්තූර කොම පේනවා. දැන් මම මෙන්න මේ දෙන්න වෙනුවට මම දැම්මනම් මෙන්න මෙහෙම දාලා තරු දෙකක්. ඔහොමනේ මම ලිව්වේ. තරු දෙකක් දැම්මොත් මොකක් වෙයිද? මම මේක right click කරලා refresh කරන්න. ඔන්න මෙයා කියනවා invalid එකක් තියෙනවා කියලා. මොකද්ද මේ invalid කියන්නේ? එයා ගන්නේ නැහැ. එයා page.js එකේ අර ඉස්සලා දීපු error එක දෙනවා. මෙයා කියන්නේ මොකද්ද? ඔව් එයා කියනවා images.unsplash.com. ඒකනේ මුලින්ම තියෙන්නේ අපේ page එකේ. ඒක එයා identify කරගත්තේ නැහැ. මොකද මේකට යන කලින් එයා මේකෙන්ම error එක දුන්නා. ඔන්න ඔතනින් error එකක් දෙනවා. ඇයි එයා දන්නේ නැහැ. මොකද මෙයාට මේක රීඩ් කරගන්න බෑ. ඒ කියන්නේ while card accept කරන්නේ නැහැ domains වල. මට domains වල දෙන්න පුළුවන් array එකක් ඇතුලේ කමා දාගෙන යන්න පුළුවන්. අපි ඒ domains ගැන හොඳට knowledge එක ප්‍රශ්නයක් නැත්තම්. නමුත් හොඳම දේ තමයි අපිට Next.js වල අලුත්ම version එකේ දෙන remote patterns එක. අපි බය නැතුව ඒක use කරන්න පුළුවන්. අපිට මේ විදිහට මම මේක save කරලා ආපහු මම මේක refresh කරන්න. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් error එකක් නැතුව ලස්සනට අපේ images ටික පේන්න ගනි remote patterns පාවිච්චි කරලා. මෙතන remote patterns තමයි තියෙන්නේ. ඒක පාවිච්චි කරලා අපි බලමු error එකක් නැතුව මේක පේන විදිය. පොඩ්ඩක් ඉන්න. හරි. ඔන්න ආවා images ඔක්කොම ලස්සනට මේ ආකාරයට. ඒක අපි පාවිච්චි කරේ මොනවද? මෙන්න මේ while card එක. හරි. ඔය ටික තමයි මට ඕගලන්ට ඕන වුණේ. ඕගොල්ලෝ external images, ඒ කියන්නේ remote images පාවිච්චි කරනවා නම් ඕගොල්ලෝ use කරන්න remote patterns කියන එක. නමුත් ඕගොල්ලෝ දන්නවා නම් ඒ remote location එක ගැන ඔයාගේ නම් ඒ content තියෙන්නේ. එහෙනම් ඔයාට පුළුවන් domains පාවිච්චි කරන්න. නමුත් ඕගොල්ලෝ remote patterns වලට හුරු වෙන්න. මොකද ඔයගොල්ලන්ට අපි හිතමු URL කීපයක් තියෙන වෙලාවට හරිද ගොඩක් තියෙන වෙලාවට මේ කමා සෙපරේට් දාගෙන යනවට වඩා ඔයාට කෙලින්ම ලේසි මෙන්න මේ වගේ ස්ටාර්ස් දෙකක් දැම්මනම් ඔයාට ඒ තියෙන ඔක්කොම allow වෙනවා. එහෙම නැත්නම් කමා දාලා තමයි ඔයාට දාන්න වෙන්නේ. ඒ කියන්නේ URL දෙක මම කලින් පෙන්නුවා වගේ pexels.com unsplash.com ඒ වගේ කමා දාගෙන ඒ කියන්නේ මම මෙතන කොපි කරගෙන මම කමා එකක් දාලා අර ඒ විදිහට දැම්මේ. අන්න ඒ විදිහට තමයි ඕගොල්ලෝ එකින් එක දානවා නම් කරන්නේ. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් කෙලින්ම මේ while card එක මේ stars දෙකක් දාලා කෙලින්ම ඕගොල්ලන්ට කරන්න. එකම දේ මතක තියාගන්න ඕනේ next.config.js file එක edit කරොත් ඔයා අනිවාර්යෙන් මේක right click කරලා ආපහු refresh කරන්න. මොකද මේක ඇවිල්ලා configuration file එකක්. ඒ නිසා ඕගොල්ලෝ මතක තියාගෙන මේක ඒ විදිහට refresh කරගන්න. එතකොට ඕගොල්ලන්ට මේ app එක අලුතෙන්ම මේ මම ලියපු ඒවත් එක්කම update version එකක් මේ විදිහට පෙන්නනවා. හරි. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ලස්සන්ට අර අපේ පින්තූර දෙක ලොකේෂන් දෙකකින් එන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ page.js එකේ මේ image component එක දෙකක් තියෙනවා. අන්නේ ලොකේෂන් දෙකකින් තමයි මේ images එන්නේ. හරි. ඉතින් මේ ටික තමයි මට ඕන උනේ ඔයගලන්ට මේ වීඩියෝ එකේ කියලා දෙන්න කොහොමද අපි external images පාවිච්චි කරනවා නම් remote patterns use කරලා මේ අලුත්ම version එකේ Next.js 14 version එකේ අපි use කරගන්නේ අපේ Next.js වැඩවලට. හරි එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න channel එකට අලුත් නම් subscribe කරන්න යාළුවෝ අතර share කරගන්න ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා cheers අපි ගියා